යන්නේ, ඔඩි කැරිය කන්න යන්නේ. ඌ තමයි පන්න ගන්නෙ, ඒත් අපි වයලුම් ගස් යවන්නේ. මස් කරන්නේ මකලා දාන්නේ, දැන් නිදලේ මරලා දාන්නේ. වරදලම වරද ගන්නෙ, දැනුයි හතුරට මවද ගන්නෙ. මාර පවක් නේ බය වෙන්න එපා නෑ මං බර කරන්නේ. එක්ක බය වේ මේ බය කරන්නේ, කටින් තමයි ගොඩක් අය කරන්නේ. මං කරාම නෑ අය කරන්නේ, කවදන් දන්නේ මට පේන්නේ නම් රංගමයි පාන්නේ. මම දන්නවා උඹ හංගලයි ගාන්නේ, මම අතේ කොල්ල පෙන්නලයි ගාන්නේ, පෙන්නලයි ගහන්නේ. උන් මූණට කියන්නේ ගුරු ඒත් යටින් හතුරු, ඒ කැරි චාඩර් ගති. මුසි කඩ පන මූසිල අව බවන කොසට බාලලා තින් උඹ කොළඹ කරගාලා මදි, ඒක වැඩි කොල්ලන්ව පාවලදි. බින්දුවයි එකේ කාල කනි මඩු වලිගෙකින් ගාලා මදි. උ කියන්නේ මහත්මයා යයියු හතර වටේට මහත්මයා යයියු. මං දන්නවා කීම පමණ බයයු දිනපන් නැත්තන් එකෙක් අතුරු ගායිනුව බොරු කයිවාරු කරන අසම සෙල්ලම පයිමාරු නම කැරිය වසගම කයි චාඬු උඩ යද්දි පරිස්සමෙන් මං දැක්කොත් අල්ලන් කපයි තටු සොසා මොකද වෙන්නේ? ඇයි හුත්තෝ බොකම වෙන්නේ? ඇයි ගමම ගඳ ගසන්නේ? ආරංචි අපිට ඇතුළ පන්නේ කොටා පන්නේ. එහෙම එක ඇයි දැන් මෙව රන් ගන්නෙ? තෝ හිතුවද මේ බලන්තේ ගොඩ ගෙන පලු දෙක පලන්නේ? මලකඩ මන්නේ පිටිගස් මේ මරන්නේ. අල වගේ මුදු රෝසා ඇයි ගල වගේ බොරු ගෝසා? එක පිටිම වුණත් සෝසා වෙනස් පැටිස් වෙනස් සමෝසා. වැහි කළුව අවට හෝගාන් යන වගේ පළාතම හෝදා. මේකේ රංගපු කැරිය තෝ නම් තෝ කරපු දේවල් කෝ බං. මේකේ පුතා මම ඉපදුනේ මේකට ගොනෙක් තමයි මේකෙනේ මගෙත් එක්ක ගේමට. අපිට පේනවා ඔබ ආසයි ෆේමට අවධානය ගැන ඩිස් කරන්නේ මට දෙයක් එම දන්න එන දේවල් ගන්න මේ ඩිස් නෙමෙයි ප්‍රැක්ටිස් කරන්නේ මම පරිස්සමෙන් රෑ තිස්සේ එහෙ මේ යන්න පිස්සෙක් ද අවසන්නේ සතෙක් වගේ දන්න. ඒ උඹ වෙන ලෙවල් මම ඉන්නේ බේර ලෙවල්. උඹ දන්නේ මට විනිවිද පේන දේවල් පේන දේවල් වෙනුන්ට පේන දේවල්. ලිම් මැඩිය ලිඳ තුලම වේ වගේ පල් අපි ඇසුරු කළ කලින් ඇති තරම් කල් ඉතින් මං දන්න උඹේ බොරු වලට පැලෙනවා ගල්. දැන් එන්නම් අවධානයෙන් ඉඳන් අම්මා කිව්ව දේ අහන් ලෝකේ අවදානම් වෙන්න පුළුවන් අතුරු දහන්. කරන දේවල් නම කරන්නේ වහන් තොපි අපි ගැන මිනිස්සුන්ට පොවන්නේ පහ. මම දන්න ඇවිලෙන ගින්න නිවන්න වහන් තරව වාදේ පය පස්සට තියපන් වහ. පොඩි වපසරියක උඹ කියන කතා කෘමිය වගේ බෝතලේ හැදෙන පියන පහන්. පොඩි කැරිය කැරිය නෙමෙයි කියන තරම් ගෝතය දීපු නඩු ගාන කියන්නද මං? හා උඹ කැරියන්නේ සියල්ලම දන්න උඹේ යාළුවෝ උඹෙන් ගැලුණ හේතුව කියපන් බලන්න. වත ගලපන්නේ කොල්ලන්ගෙන්ද වියදම් කරන්නේ කල්ලේ දඬුවමක් ඕනේ බොට නියම කරන්න. මොකද වෙන්නේ? ඇයි හුත්තෝ බොකම වෙන්නේ? කල්ලියට සෛල දාන්නේ පාරක දැක්කොත් ඉතින් කන පලන්නේ හමන්න වන්නේ ඒකෙන්ද එන්නේ? උඹ එකෙන් නම් මේකෙන් මං එන්නේ. උඹේ උන්නේ පවලා දෙන්නේ මං නුවර නම් පවලා දෙන්නේ කවම දෙන්නේ. මොකද වෙන්නේ? දැන් කියපන් මොකද වෙන්නේ? සෝසා මොකද වෙන්නේ? හුත්තෝ මොකද වෙන්නේ? කවුද හුත්තෝ සෝසා? කවුද හුත්තෝ සෝසා?.